ආයුබෝවන් ඔබ එක්වන්නේ ස්වාධින රූපවාහිනී සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගයි ප්‍රථමයෙන් පුවත් සිරස්තල නව නිවන්න ගිය වියදම පියව ගන්න හැටි නීතිපති කියා දෙයි ඩීඑස් හදලා රනිල් පරාජය කළ එජාපය 74 හොරෙන් සමරද්දී නායකත්වයටත් පොරයක් වනාත විල්ලුව විකුණන්න හදපු අය ITN හෙලිදරව්වෙන් අත්අඩංගුවට 20 ගේන්න ජනතාව ජනපතිට බලය දුන්නා පොහොට්ටු නිර්මාතෘ බැසිල් කියයි කාල ගුණයත් අයහපත් වැස්සත් 100 ඉක්මවන ලකුණු දිවරයන්ටත් අනතුරු ඇඟවේ හයිසෙන් නිසා ජපානයේ ලක්ෂ 2කට උම්පිට දැන් නැති වෙයි देशीय प्रवृत्ति श्रीलंका मुहुदु सीमावे दी गिनिगनीमट लकु न्यू डायमंड नौकावे गिन्न संपूर्णेन्म निवादमीमट समत्तु बव नाविक हमुदा माध्य प्रकाशक कपितान इंदिकद सिल्वा महता पवसनवा न्यू डायमंड नौकाव गिनिगनी में सिदुवु हानिय पिलिबंदव सहा गतियुतु इदिरी क्रियामार्ग पिलिबंदव विशेष साकाच्चावाक नीतिपति दप्पुलद लिवेरा महतागे प्रधानात्वेन नीतिपति देपार्तमेंतुवेदी अद पवत्वुना श्रीलंका वराय अधिकारी सभापति जनरल दयारत्नायक नाविक हमुदापति वाइस अडमिराल निशांत उलुगेतन्न समुद्रीय परिसर आरक्षण अधिकारी सभापति नीतिज्ञ दर्शनी लहंदपुर सामान्य अधिकारी आचार्य टर्नी प्रदीप कुमार महतायतुलु पार्श्वयन किहिपयक मीट एक्व सिटिया मेम सिधुवीमिसा श्रीलंका राजेट सिधु अलाभे सह वेदां पिलिबंदव पूर्ण अस्तमेंतु वार्तावाक पिलियलकरण लेस नीतिपति उपदेस लबादुन बव नीतिपति संबंधीकरण निलधारिणी राजे अधिनीतिज्ञ निशारा जयरत्न बेनविय प्रकाश कला එම සාකච්ඡාවේදී කරු නීතිපතිතුමා විසින් අදාළ ආයතන ප්‍රධානීන් වෙත උපදෙස් ලබා දීමක් සිදු වුණා විශේෂයෙන්ම මෙම සිද්ධිය නිසා ශ්‍රී ලංකා රජයට සිදු වූ අලාභය සහ වියදම්වල දැනට පවතින තත්ත්වය සලකා බලා පූර්ණ වියදම් සම්බන්ධයෙන් ඇස්තමේන්තුවක් අදාළ ආයතන වෙත සම්බන්ධීකරණය කර පිළියෙල කිරීමට උපදෙස් ලබා දුන්නා එසේම සමුද්‍ර පරිසර ආරක්ෂණ අධිකාරියට මෙම නෞකාව තිබෙන ස්ථානයට ගොස් මෙම ගින්න නිසා එම ප්‍රදේශයේ දූෂණය සම්බන්ධයෙන් විමර්ශනය කර සමුද්‍ර දූෂණයක් සිදු වී ඇද්ද යන සුවා බලා කටයුතු කරන ලෙසට උපදෙස් ලබා දීමක් සිදු කළා. එසේම ගරු නීතිපතිතුමා විසින් මෙම සියලුම කටයුතු සිදු කිරීමේදී විදේශ කණ්ඩායම් මෙම රටට පැමිණීමේදී COVID-19ට අදාළ මාර්ගෝපදේශ අනුව කටයුතු කරන ලෙසටත් උපදෙස් ලබා දුන්නා. එසේම මෙම නෞකාවේ මුහුදේ පිහිටීම සම්බන්ධයෙන් නෞකාවේ ස්ථාවරභාවය හා මෙම සිද්ධිය නිසා නෞකාවට සිදු විය හැකි අලාභය හා ඉදිරියට සිදු විය හැකි අලාභය නිසා තෙල් කාන්දුවක් ඇතිවීමේ සම්භාවිතාවය සහ පරිසරයට සිදු විය හැකි හානිය පිළිබඳ තක්සේරුවක් ලබා ගන්නා ලෙසටත් එවැනි අවස්ථාවක් ඇතිව හොත් ආපදා කළමනාකරණය සම්බන්ධයෙන් ක්‍රමවේද හරියාකාරව සකස් විය යුතු බවට අවධාරණය කිරීමක් සිදු කළා. සාකච්ඡාවෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වූ අදාළ පාර්ශවයන් මේ වෙනකොට සම්පූර්ණයෙන්ම නිමලා තියෙනවා. නමුත් ඒක ඒ නෞකාව තියෙන ප්ලේට් වල තියෙන උෂ්ණත්වය මත සමහර විට ආපහු ගිනිගැනීමේ අවදානමක් තියෙනවා. නමුත් අපිට හයිට කියන්න බෑ. අවදානම සම්පූර්ණ අඩු කරලා තියෙනවා. ප්‍රථමයෙන්ම නාවික හමුදාවත් මේකට සම්බන්ධෙච්ච අනිකුත් ආයතනත් සියල්ලම එකතු වෙලා විශාල විනාශයක් ගෙන්න වෙතියක් වළක්වා ගත්ත දැන්ට ඉතින් මේ සම්බන්ධව නීති අනුකූල පැත්ත සහ මේකට ඉදිරියේදී කළ යුතු කටයුතු සම්බන්ධව නාවික හමුදාවට සහ අපි සියලු දෙනාට මේ උපදෙස් ලැබුණා යනෝ දැන් ඉදිරියට කටයුතු කරන්න යනවා ඇතුලලා තියෙන තත්ත්වය ගැන නීතිපතිතුමා දීර්ඝ වශයෙන් අපිත් එක්ක සාකච්ඡා කෙරුවා. පියතුමාගේ විස්තරාත්මක දැනුම් දීමත් අනුව මේ සිද්ධි දාමයට සම්බන්ධ වෙලා සිටින සියලුම රජයේ පාර්ශ්ව ආයතන ටික එකතු වෙලා අදාළ නීතිමය ක්‍රියාමාර්ගයේ ඉදිරියට ගෙන යනවා කියලා විතරයි මට මේ අවස්ථාවේ කියන්න පුළුවන්කම තියෙන්නේ. හෙට හෝ අද හවස නාරායතන සානිකුත් විශ්වවිද්‍යාල සානිකුත් ලංකාවේ සමුද්‍ර විද්‍යාචාර්ය කණ්ඩායමක් හදාගෙන හෙට උදේ හෝ එතන යන බලාපොරොත්තු වෙනවා. පරිසර අවධානයක් නැත්නම් පරිසර අවධානයක් තියෙනවා. එතන තියෙන තත්ත්වය බලලා ජල දූෂණයක් ගණන් ජල දූෂණය වෙන්නේ මොකද? ඒ වගේම සාම්පල් ලබා ගන්න නම් සාම්පල් ලබා ගන්න ඕනේ මොනවද? ඒ ස්ථානයේ කාලගුණ තත්ත්වය සහ සුළං තත්ත්වය සහ මොහොතේ තියෙන තරංග තත්ත්වය ද අපිට නිරීක්ෂණය කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. සංගමන් කන්දට එපිට මුහුදු සීමාවේදී ගිනි ගැනීමට ලක් වූ නිව් ඩයමන්ඩ් නෞකාවේ මේවන විට සුළු දුමක් පමණක් පිටවන බව නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශක කපිතාන් ඉන්දිකද සිල්වා මහතා පවසනවා. එහෙත් පවතින අයහපත් කාලගුණය සමග නැවතත් ගින්නක් ඇතිවීමේ අවදානමක් පවතින බවයි ඒ මහතා වැඩිදුරටත් කියා සිටියේ.
මෙම නෞකාව දිවයිනට නාවික සතුන් 33ක් නැගෙනහිර දිසාවට වන්නට සංගමන් කන්තුද්වේ සිට ස්ථානගතවී පවතිනවා. අද දහවල් කාලයේ වන විට නෞකාව සම්පූර්ණයෙන්ම ගින්න පාලනය වී ඇති බවත් මෙතෙක් පැවතුණු දුමද අඩු වී ගොස් ඇති බවටත් වාර්තා වෙනවා. නමුත් මෙයින් අදහස් වෙන්නේ නැහැ ගින්න සම්පූර්ණයෙන්ම නිවී දැනට ආරක්ෂාව තහවුරු කළ බවක්. මේ වෙලාවේ මේ මුහුදු ප්‍රදේශයේ පවතින කාලගුණ තත්ත්වය එතරම්ම සුබදායි තත්ත්වයක් නෙවෙයි. කාලගුණේ පැත්තෙන් පවතින්නේ දැඩි සුළං ප්‍රවාහයක් පවතිනවා. ඒ අනුව යම් මොහොතක නැවතත් සුළු වශයෙන් හෝ ගිනි ගැනීමේ අවස්ථාව මෙම නෞකාව තුල පවතිනවා. මේ මොහොත වෙන විටත් ශ්‍රී ලංකා වරාය අධිකාරියේ ගිනි නිවන ඒකකයේ ප්‍රධානීන් ඇතුළු විශේෂඥ 14 දෙනෙක්ගෙන් යුතු කණ්ඩායමක් හම්බන්තොට වරායෙන් ශ්‍රී ලංකා නාවික හමුදා වේග ප්‍රහාරක මුර යාත්‍රාවක් මගින් එම නෞකාව සහ මෙම ක්‍රියාන්විතය සිදු වන ප්‍රදේශයට රැගෙන යමින් පවතිනවා. මේ වන විටත් නාවික හමුදාවේ නෞකා 3ක් සක්‍රීය ගිනි නිවීමේ කාර්යයට සහභාගී වෙනවා. ඊට අමතරව වේග ප්‍රහාරක මුර යාත්‍රා 3ක් මේ වන විටත් සැපයුම් රාජකාරිවල යෙදී පවතිනවා. MI-17 වර්ගයේ හෙලිකොප්ටර් යානයක් යොදවාගෙන ගිනි නිවීමේ කටයුතු පූර්ණ කාලීන ලෙස ගුවන් හමුදාව මගින් සිදු කරනු ලබනවා. මෙම අවස්ථාව වන විට ගුවනින් ගින්න සඳහා වතුර ඉසීමේ මෙහෙයුම් 176ක් පමණ සිදු කරනු ලැබුවා. මෙහිදී වතුර ලීටර් 440,000ක් පමණ මේ වන විට ගුවනේ සිට මුදා හැර තිබෙනවා. ගින්න සම්පූර්ණයෙන්ම අවසන් වූ පසු ගිනි නිවීමේ කටයුතු වලින් ගුවන් හමුදාව අයින් වුණත් විශේෂ ගුවන් යානා දෙකක් අම්පාර ගුවන් හමුදා කඳවුරේ ස්ථානගත කර තිබෙනවා. ඒකින් බෙල් 212 වර්ගයේ යානය අපි ස්ථානගත කරලා තියෙන්නේ. මෙම ප්‍රදේශයට ලං වී ඇති කණ්ඩායම් වල හදිසි අවශ්‍යතාවයක් ඇති වුණොත් ඒගොල්ලොන්ගේ හදිසි අවශ්‍යතාව සඳහා අවශ්‍ය ද්‍රව්‍ය හෝ පුද්ගලයන් ගුවනින් ප්‍රවාහනය කිරීමට New Diamond ඉන්ධන නෞකාවේ ගිනි ගැනීම සම්බන්ධයෙන් සොයා බැලීම සඳහා නෙදර්ලන්ත සහ බ්‍රිතාන්‍ය විශේෂඥයින් දස දෙනෙකුගෙන් යුත් කණ්ඩායමක් අද පෙරවරු 6:55ට පමණ මත්තල ජාත්‍යන්තර ගුවන් තොටුපළට පැමිණි බවයි අප වාර්තාකරුවන් සඳහන් කළේ. ගුවන් තොටුපළේදීම PCR පරීක්ෂණවලට ඔවුන් ලක් කෙරුණු අතර අරුගම්බේ වරාය වෙත නාවික හමුදාවේ ආරක්ෂාව මත රැගෙන යාම සිදු කෙරුණා. නෞකාව ඇදගෙනීම සඳහා මෙහෙයුම් කටයුතු සිදු කිරීමට නිලධාරීන් 6 දෙනෙකු සහ රක්ෂණ කටයුතු පිළිබඳ සොයා බැලීමට 4 දෙනෙකු පැමිණ ඇති බවයි ශ්‍රී ලංකා නාවික හමුදාවේ ජ්‍යෙෂ්ඨ නිලධාරියෙකු සඳහන් කළේ. නිව් ඩයිමන්ඩ් නෞකාව වෙත ළඟාවීම සඳහා ඔවුන් මේ වන විට කල්මුනේ ප්‍රදේශයේ රැඳී සිටින බවයි නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශක කපිතාන් ඉන්දිකද සිල්වා මහතා ප්‍රකාශ කළේ. ගින්න පාලනය කිරීම සඳහා දහන අපෝෂක රසායන ද්‍රව්‍ය සහ ජලය යොදා ගනිමින් මෙහෙයුම් ක්‍රියාත්මක කර තිබෙනවා. ඒ සඳහා යාත්‍රා 20ක් යොදාගෙන ඇති බවයි නාවික හමුදාව සඳහන් කළේ. මෙහෙයුමට සක්‍රීයව යාත්‍රා 15ක් සහ සැපයුම් රාජකාරී සඳහා තවත් යාත්‍රා 5ක් යොදවා ඇති බවයි නාවික හමුදාව සඳහන් කළේ. නෞකාව ගොඩබිම සිට නාවික සතපුම් 33ක දුරින් මේ වන විට රඳවා තබා තිබෙනවා. නෞකාවේ සිටි කාර්ය මණ්ඩලයේ 20 දෙනෙකු නාවික හමුදාව සමග සිඳුරල්ල නෞකාවේ මේ වන විට රැඳී සිටිනවා. නිව් ඩයිමන්ඩ් නෞකාවේ කාර්ය මණ්ඩල සමාජිකයින්ට දුරකථනය ඔස්සේ සිය පවුල්වල සමාජිකයින් සමග සම්බන්ධ වීමටද අවස්ථාව ලබා දී තිබෙනවා. නිව් ඩයිමන්ඩ් නෞකාවේ වාණිජ හිමිකාර පාර්ශවය වන ග්‍රීසිය ඇතැන්ස් නුවර පිහිටි නිව් ෂිපින් ලිමිටඩ් ආයතනය ආපදා ගැලවුම් කාර පාර්ශවය ලෙස සිංගප්පූරුවේ SMIT ජාත්‍යන්තර ආයතනය පත් කර තිබෙනවා. එම ආයතනයද ආපදා ගැලවුම් සඳහා බොරතෙල් පිළිබඳ විශේෂඥ දැනුම ඇති පුද්ගලින් සහ උපකරණ යොමු කරමින් සිටින බවයි නාවික හමුදාව සඳහන් කළේ. නිව් ඩයිමන්ඩ් නෞකාව අසල ඇති TTT-1 ටග් යාත්‍රාවේ ගලවා ගැනීමේ විශේෂඥ ප්‍රධානියෙකු ඇතුළු කණ්ඩායමක් සිටිනවා. ශ්‍රී ලංකා නාවික හමුදාවට අයත් නෞකා 3ක්, ඉන්දියානු විරල ආරක්ෂක දෙපාර්තමේන්තුවට අයත් නෞකා 5ක්, හම්බන්තොට ජාත්‍යන්තර වරාය සමාගමේ රාවණා සහ වසම්බ යන ටග් යාත්‍රා දෙකමින්ම ආපදාවටපත් නෞකාව අයත් සමාගම යෙදවූ ALP වින්ගර් සහ TTT-1 ටග් යාත්‍රාද ඕෂන් බ්ලිස් ටග් යාත්‍රාවද මෙම මෙහෙයුමට සම්බන්ධ වී සිටිනවා. ඊට අමතරව ශ්‍රී ලංකා නාවික හමුදාවේ වේග ප්‍රහාරක යාත්‍රා 3ක් සහ ශ්‍රී ලංකා විරල ආරක්ෂක දෙපාර්තමේන්තුවේ නෞකා 2ක්ද මෙහෙයුමට එක් කර ඇති බව නාවික හමුදාව සඳහන් කළා. මේ අතර ඉන්ධන නෞකාවේ ඇති වූ ගින්න මැඩ පැවැත්වීම සඳහා ශ්‍රී ලංකාවේ මුහුදු සීමාව තුළ සිදු කෙරුණු විස්මිත මෙහෙයුම සම්බන්ධයෙන් ජාත්‍යන්තර මාධ්‍ය රැසක් තොරතුරු වාර්තා කර තිබුණා. ටයිම්ස් ඔෆ් ඉන්දියා වෙබඩවිය සඳහන්ව තිබුණේ MT නිව් ඩයිමන්ඩ් නෞකාවේ කාර්ය මණ්ඩලය බේරා ගැනීම සාර්ථක ලෙස සිදු කෙරුණු බවයි. ශ්‍රී ලංකා නාවික හමුදාව සහ ඉන්දියා විරල ආරක්ෂක බලකාය සිදු කළ කාර්යභාරය එහිදී ඇගීමට ලක් වුණා. යුරෝ නිවුස් වෙබඩවියද වාර්තා කර තිබුණේ මෙම මෙහෙයුම ඉතා සාර්ථක වූවක් බවයි. විශේෂඥයින් රැසක් නෞකාවේ ඇති වූ ගින්න නිවීම සඳහා එක් වූ බව තයිවාන් නිවුස් වෙබඩවියේ සඳහන්ව තිබෙනවා. එක්සත් ජාතික පක්ෂයේ 74 වන සම්මත්සරය අද සිරිකොත පක්ෂ මුලස්ථානයේදී සමරනු ලැබුවා. ඒ පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන්.
කෙසේ වෙතත් මෙම සංවත්සර උත්සවය ආවරණය කිරීම සඳහා මාධ්‍යවේදීන්ට අවසර ලබා නොදුන් බවයි එම ස්ථානීය රැඳී සිටි මාධ්‍යවේදීන් චෝදනා කළේ 1946 සැප්තැම්බර් 6 වන දින එක්සත් ජාතික පක්ෂය ආරම්භ කෙරුණේ මහාමාන්‍ය ඩී.එස්. සේනානායක මහතාගේ නායකත්වයෙන් එතෙන් පටන් අද දක්වා විවිධ නායකයින් යටතේ එක්සත් ජාතික පක්ෂය මෙරට දේශපාලනය තුළ ප්‍රධානතම සලකුණක් බවට පත් වුණා. නමුත් වසර 74ක් මෙරට පාර්ලිමේන්තුවේ ප්‍රධානතම පක්ෂයක් ලෙස පෙනී සිටි එජාපයට අද වන විට එක් පාර්ලිමේන්තු ආසනයක් පමණක් හිමි වී තිබීමද විශේෂත්වයක්. කෙසේ වෙතත් සංගරත්නේ සහ අනිකුත් ආගමික නායකින්ගේ ආශිර්වාද ලබා ගැනීමෙන් පසු ආරම්භ කෙරුණු උත්සවයේදී එක්සත් ජාතික පක්ෂයේ දිවංගත නායකින් වෙනුවෙන් පුෂ්පෝපහාර දැක්වීම සිදු කෙරුණා. මෙම අවස්ථාවට නායක රනිල් වික්‍රමසිංහ, මහලේකම් අකිල විරාජ් කාර්යවසම්, නවීන් දිසානායක, රුවන් විජේවර්ධන, අර්ජුන රණතුංග, වජිර අභිවර්ධන ඇතුළු පක්ෂයේ ප්‍රබලින් පිරිසක් එක්ව සිටියා. මේ අතර එජාප පාක්ෂිකයින් තම වර්තමාන එජාප නායකයා පිළිබඳ මෙසේ මාධ්‍ය වෙත අදහස් පළ කළා. මොකද වෙලා තියෙන්නේ? මොකද එක්සත් ජාතික පක්ෂයේ රුවන් විජේවර්ධන මහත්මත් එක්ක නායකත්වයත් එක්ක රැඳී සිටිනවා. රනිල් මහත්තයා දෙයිද? ඒක එතුමා ඒ වෙලාවට කරනවා. 2025 අපි සූදානම් වෙන්නේ රුවන් විජේවර්ධන මහත්මයා සමගින්. අරෝ ජයසූරිය මහත්මයා එකපාරක් මූණත් එක්ක තරහ වෙලා නහය කපා ගත්තා. එතකොට බිම් මට්ටමේ විරෝධයක් තියෙනවා මේ කරෝ ජයසූරිය මැතිතුමාට. මොකද පක්ෂේ ඡන්ද මේ වෙන පක්ෂයකට දාන්න හුරු කරපු මිනිස්සු. ඒ නිසා ඇත්තටම විරෝධයක් තියෙනවා පක්ෂේ මේ ජනතාවගේ. නායකතුමා යන්නේ නැහැ නේද? ඉදිරියට ඉන්නවා. නෑ අපේ අපේ නායකතුමා තමයි මේ පාර්ලිමේන්තුවට යන්නේ. වෙන කවුරුත් නෙමෙයි. රනිල් වික්‍රමසිංහ යනවා. පක්ෂේ ගොඩ දාන්න පුළුවන් වේද? අනිවාර්යයෙන්ම ගොඩ දාන්න පුළුවන්. වනාතවිල්ලුව එළුවන්කුළුම ප්‍රදේශයේ සිදු කර තිබෙන අක්කර 100ක පමණ වන විනාශය පිළිබඳව අප ප්‍රවෘත්ති විකාශය තුළින් අද හෙළිදරව් කළා. ඊට ක්ෂණිකව ප්‍රතිචාර දැක්වූ වනරක්ෂණ දෙපාර්තමේන්තුව ඇතුළු අදාළ අංශ එම ස්ථානය අද පරීක්ෂාවට ලක් කළා. කෙසේ වෙතත් ඔවුන් වන සංහාරයේ සිදු වූ ස්ථානය පරීක්ෂා කරමින් සිටියදී එම ඉඩම් විකිණීම සඳහා මෙම ස්ථානයට පැමිණි පුද්ගලයන් සිව් දෙනෙකු පොලිස් අත්අඩංගුවට පත් වුණා. වනාතවිල්ලුව ප්‍රාදේශීය ලේකම් කොට්ටහසයට අයත් එළුවන්කුළම කරටියා මොහොට්ටේ ප්‍රදේශයේ අක්කර 100ක පමණ භූමි ප්‍රමාණයකයි මෙම පරිසර විනාශය සිදුව තිබෙන්නේ. මෙම භූමි ප්‍රදේශයේ තිබෙන පළු, බුරුත, වීර ඇතුළු වටිනා වෘක්ෂයන් රසක් සම්පූර්ණයෙන්ම කපා දමා ඇති අතර පසුව එම ප්‍රදේශයට ගිනි තබා විනාශ කර තිබෙනවා. මෙම වන විනාශය හේතුවෙන් එම ප්‍රදේශයටම ආවේණික ශාක සහ සතුන් විශේෂවලට දැඩි බලපෑමක් එල්ල වී ඇති බවයි පරිසර වේදීන් පෙන්වා දෙන්නේ. මේ ඔබට දැක් ගන්න පුළුවන් අක්කර 100 ගානක් කපලා විනාශ කරලා ගිනි දාලා මේ ඔක්කොම විනාශ වෙමින් පවතිනවා. ඒ නිසා මේට වගකිය යුතු කවුද කියන එක ඉතාම ඉක්මනින් රට හෙලි කරන්න ඕන.
එසේ වෙතත් මේ සම්බන්ධයෙන් අප කළ හෙළිදරව්වෙන් අනුතුරුව වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව සහ වනාතවිල්ලුව පොලිසිය එම ස්ථානය පරීක්ෂා කිරීමට පැමිණියා. අය මේක දැක්කම ඇත්තටම ඉතාම දුකයි. මේකද මේ රටේ මේ මේ රාජී දීපල වලට මේ ගස් කොළන් වලට මේ කරන අපරාධ. අපි එන්න මොහොතකට කලින් මේ ගිහිල්ලා තිබුණ පැය භාගයක්වත් නැහැ ඒ ඩෝසර් එක. දැන් පොලිසියට නම් දෙකක් අනාවරණය වුණා. ඒ පිළිබඳව පොලිසිය අවශ්‍ය පියවර ගනිවි. ගස් කපා අලෙවි කිරීමට අමතරව මෙම ඉඩම එලිකර ව්‍යාජ ඔප්පු ඔස්සේ වෙනත් ප්‍රදේශවල ජනතාවට විකිණීමේ ජාවාරමක් මෙහි සිදු වී ඇති බවයි හෙළිව තිබෙන්නේ. කෙසේ වෙතත් අදාළ නිලධාරීන් එම ස්ථානයේ රැඳී සිටින මොහොතේම ඉඩම් මිලදී ගැනීමට පැමිණි පුද්ගලයන් 3 දෙනෙකු සහ ඉඩම් විකිණීමට පැමිණි පුද්ගලයෙකුද පොලිස් අත්අඩංගුවට ගැනුණා. සිද්ධිය සම්බන්ධයෙන් වනාතවිල්ලුව පොලිසිය ඉදිරි පරීක්ෂණ පවත්වනවා. යෝජිත විසිවෙනි ව්‍යවස්ථා සංශෝධනය රටේ අනාගතයට බලපාන්නේ කොහොමද? විශ්ව සමග පෙරට විශේෂාංගය දැන්. කොටාපේ රාජපක්ෂ ජනාධිපතිවරයා ගැන විශ්වාසය තියලා තමයි මේවර ඡන්දය පාවිච්චි කරන ලැබේ බෞතරයා. ජනාධිපතිවරයා පිළිබඳව තමයි රටේ ජනතාවගේ විශ්වාසය තියෙන්නේ. ඉතින් ඒක නිසා ඇත්තටම මේ වෙලාවේ ජනාධිපතිවරයාට මේ නිෂේධ බලය පාවිච්චි කරන්න පුළුවන් විදිහට විධායක බලය ලැබිය යුතුයි. මේ රටේ අල්ලස දූෂණය වංචාව රාජ්‍ය පිටදැකිය යුතුයි. හැම තැනකම ජරාවට පත් වෙලා තියෙන්නේ. ඒ නිසා පැහැදිලිවම කිය යුතු එකම කාරණය තමයි මේ ව්‍යවස්ථා සංශෝධනය ඉතාමත්ම වැදගත්. මේ රටේ විනයක් ඇති රටක්, ආර්ථික සංවර්ධනයක් ඇති රටක්, ඒ වගේම නිෂ්පාදන ආර්ථිකයක් ඇති රටක් ගොඩනගන්න ජනාධිපතිතුමාට අවශ්‍යතාවය තියෙනවා. ඒ පිළිබඳව හිතලා මේ රටේ ජනතාව ඒ ලබා දීපු මහජන වරමෙන් තුනෙන් දෙකේ බලය පාවිච්චි කරලා විධායක ජනාධිපති ක්‍රමය නැවත වාරයක් ජනාධිපතිවරයා සතු කරගෙන මේ රට හරියට කොන්ද කෙලින් තියෙන නායකත්වයක් දීලා රට හදන්න කියන එක තමයි මට නම් කියන්නේ. අගමැති කිව්වා අය මට බලන්නේ නැහැ කියලා. අනිත් එක ජනාධිපතිම කිව්වා මට බලන්නේ නැහැ කියලා. එහෙම කියලා එකපැත්තම අනිත් පැත්තම තල්ලු කරා. නමුත් රටේ ඒක වලට පාලනය කරන්න බැරි තත්ත්වය තමයි අපි දෙකේ. ඒක විහිළුව තමයි අපි දෙකේ 19 වෙනි සංශෝධනයේ. ඒ නිසා අපිට අවශ්‍යයි 19 වෙනි සංශෝධනයේ අහෝසි කරලා 20 වෙනි සංශෝධනයේ අපිට අවශ්‍ය මේ රටට අවශ්‍යයි. ඒ නිසා තමයි මෙවැනි සංශෝධනයෙන් තමයි රටේ දියුණු කරන්න පුළුවන්. ජනාධිපතිතුමාට බලය දීලා ඒ බලය හරහා රට හොඳ රට විදියට එතුමාට ගෙනියන්න පුළුවන්. ඒකට අපි මුස්ලිම් උලමා පක්ෂය හැටියට අපි එකඟයි. ජනාධිපතිතුමාට බලය දෙන්න ලංකාවේ ඉන්න ජනතාව කැමැත්ත නිසා තමයි විශ්ව සංශෝධනයට සේරුම සහයෝග දෙන්න. ඒ නිසා කවුරුත් මේක විරෝධයක් නැහැ. ලංකාවින හරි සන්තෝෂයි. රටටයි රටේ ඉන්න ජනතාවට හොඳ කරන්න ඕන තමයි ඒගොල්ලන්ගේ අදහස. ජනාධිපතිතුමාටයි අග්‍රාමාත්‍යයටයි ලංකාවින සේරම ජනතාව විශ්වාස තියෙනවා. ඒ විශ්වාසය ඇත්තටම රට ගොඩනගින්නයි. ඒ වගේ ලංකාවින ජනතාවට ජීවිතය ගොඩනගින්න මේක 2/3 බලයි. මේ විශ්ව සංශෝධනය ජනතාවට ඒගොල්ලන්ගේ අදහස ඒක ඉෂ්ට වෙනවා. මේ අතර යෝජිත විසිවන ව්‍යවස්ථා සංශෝධන පනත් කිටුම්පත සම්බන්ධයෙන් අද පැවති මාධ්‍ය හමුවලදීද පක්ෂ විපක්ෂ මහජන නියෝජිතයන් මෙලෙස අදහස් පළ කළා. අපි දැක්කනේ පහුගිය කාලේ මොනතරම් ගැටලු රාශියක් තිබුණා. ඒ ගැටලු නැතුව ජනතාවට හිතකර ආණ්ඩු ක්‍රම සංශෝධනයක් තමයි කරන්නේ. මේ ප්‍රශ්න නැතුව ඉදිරියේ මේ රටේ ජනතාවට ඉතා හොඳ ආණ්ඩුවක් හදාගන්න, ඒ හොඳ නායකින් පත් කරගන්න පුළුවන් අවස්ථාවක් වගේම ඒ පත් වෙන අයට මේ රට කරගෙන යන්න පුළුවන් විදිහේ ජනතාවට හිතකර විදිහට මේ සංශෝධනය කරන්නේ. විශ්ස අති භයානකයි. අපිට බිය දැනිලා තියෙන්නේ. මේ රටේ තිබුණ ශිෂ්ටභාවය නැති වෙන තැනකට රට තල්ලු වෙයි කියන බිය අපිට තියෙනවා. අපි දැඩිසේ විරුද්ධයි විශ්සට. මේ සංශෝධන කෙටුම්පත කියව බැලුවට පස්සේ ප්‍රජාතන්ත්‍රවාදී ලෙස ඉදිරිපත් කරන ලද 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය මුලිමනින් අකුලා දාලා ඒකේ වගන්ති අල්පමාත්‍ර ප්‍රමාණයක් ඉතුරු කර තබමින් එහාට ගියපු සංශෝධනයක් තමයි මේ ඉදිරිපත් කරලා තියෙන්නේ. ඉතින් අපිට හිතෙනවා 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය පැත්තකට කළා 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය මේ හඳුන්වලා දෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදයේ ඩෝසර් කරන්නද කියලා. අපි දැක්ක පහුගිය කාලෙදි සිරිසෙන ජනාධිපතිතුමා සහ රනිල් වික්‍රමසිංහ මැතිතුමා මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව වෙනස් කරලා කිව්වා ස්වාධීන කොමිෂන් සභාව මේ රට කියලා.
मेरा भी स्वाधीन राज्य सेविक लबादी के अभी देखते ना कि हम स्वाधीन ඔවුන් අවශ්‍ය කරන රාජ්‍ය නිලධාරීන් කියලා දැන් පරීක්ෂණ වල ගිහින්ච රාජ්‍ය නිලධාරීන් වැඩ කරන්න බය වුණා ස්වාධීනත්වය කියන පෙන්වට තමන්ට අවශ්‍ය කරන තමන්ගේ පාක්ෂිකයන් ඒ ස්වාධීන කියන ආයතනවලට පත් කරලා තමන්ට ඕන දේ තමයි පෞගිය කාලේ කියන්නේ ඒ සම්පේ වෙනස් විය යුතුයි වෙනස් විය යුතු නිසා තමයි රටේ ජනතාව මාතෘන්ත ජයග්‍රහණය මේ රටට ලැබලා දුන්නේ 19 මේරටේ ජනතාවට හොඳද නැද්ද කියන එක සම්බන්ධව මේරටේ ජනතාවට අදහසක් තියෙනවා. සිරිසේන මහත්තයයි වික්‍රමසිංහ මහත්තයයි කරපු පිස්සුින්ද අපේ ආණ්ඩුව පරාද කරාට 19 පරද්දන්න ඕන කියලා මිනිස්සු කිව්වේ නැහැ. ඒ නිසා සම්පූර්ණයෙන්ම අපි පාර්ලිමේන්තුවේදී මේකට විරුද්ධව ඡන්දය පාවිච්චි කරනවා පමණක් නෙමෙයි මේරටේ නගරයන් නගරයක් ගමක් ගමක් පාසා මේකේ තියෙන අනතුරු මේ පිළිබඳව දැනුවත් කිරීම සහ මේකට විරුද්ධව ඔවුන්ව පෙළ ගැස්වීමේ වැඩසටහනක් අපි ආරම්භ කරනවා. මේ 19 වෙනි සංශෝධනයේ ගෙනාවේ රට ගොඩනගන්න ජනතාව ගොඩනගන්න නෙවෙයි. පැහැදිලිවම රාජපක්ෂවරු දේශපාලනයෙන් අතුගා දමන්නට රාජ්‍ය සේවයේ දියාරු කරන්නට ගෙනාපු වැඩපිළිවෙලක් හැටියටයි ඔය 19 වෙනි සංශෝධනය දකින්නේ. මෙතෙක්කල් මේ රට අරාජික කරන්නට ගත්ත උත්සාහය රටේ ජනතාවට අවබෝධ වෙයි කියන බියත් එක්ක කෑමොර දෙන්න එහෙම නැත්නම් දඟලන්නට විපක්ෂයේ උත්සාහ ගත්තට සැබෑ ලෙසම රට හදන වැඩපිළිවෙලට නම් මේ 19 වෙනි සංශෝධනය ඉවත් කළ යුතුයි. जनता भले दुनिया तुम्हारे नहीं तुम्हारे तो वेडिम क्रमेय विधायक जनाधिपति क्रमेय तीयन ना ये क्रमेय तीय अनिवार्य में जनाधिपति तुम्हारे वग की मई भले आई देख में लबा दिन तमें जनता अपेक्षा මානව හිමිකම් ආරක්ෂා කරමින් ලෝකයේ දරුණුතම ත්‍රස්තවාදීන් පිරිසක් පුනරුත්ථාපනය කළ වට ලෙස ශ්‍රී ලංකාව පිළිගැනීමට ලක් වූ බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. දිවංගත චන්ද්‍රචිත්‍ර ගජදේර මහතාගේ වර්ෂපූර්ණ ගුණානුස්මරණ උත්සවයට සහභාගී වෙමිනුයි අග්‍රාමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ. මාතර උයන්වත්ත එස්කේ ධර්මදාස ක්‍රීඩාංගණයේදී මෙබ වර්ෂපූර්ණ ගුණානුස්මරණ උත්සවය පැවැත්වුණා. LTT යුද්ධය අවසන් වන විට බන්ධනාගාර පුනරුත්ථාපන අමාත්‍යවරයා ලෙස චන්ද්‍රසිරි ගජදීර මහතා LTT සමාජිකයන් 13,000ක් පුනරුත්ථාපනය කිරීමේ වගකීම ඉටු කළ බවද අග්‍රාමාත්‍යවරයා මෙහිදී සිහිපත් කළා. ඊතා වගකීම් සහගතව තම කාර්ය ඉටු කළ ගජදීර මහතා දරුණු ත්‍රස්තවාදීන් පුනරුත්ථාපනය කර නැවත සමාජගත කිරීමට ගත් නායකත්වය ප්‍රශංසනීය බවද කියා සිටියා. එතුමා යුද්ධ ඉවර වෙන කාලෙ වෙනකොට බන්ධනාගාර පුනරුත්ථාපන ඇමති එතුමාට බාර වුණා මේ රටේ 13,000 गजधीर नायक ත්‍රස්තවාදී පිරිස මානව හිමිකම රකිමින් පුනරුත්ථාපනය කළ රට හැටියට පිළිගැනීම ලබා ගන්න පුළුවන් වුණා. වැලිකඩ බන්ධනාගාරයේට මත්ද්‍රව්‍ය ඇතුළු තහනම් භාණ්ඩ ඇතුළත් කුඩා බෝලයක් විසිකිරීමට සූදානම්ින් සිටි සැකකරුවෙකු අත්අඩංගුවටගෙන තිබෙනවා. මේකට තමයි දාලා ඉවරලා අර මේක බෝලයක් වගේ හදනවා. ඒකට එහා පැත්තෙන් කෝල් කරලා බාන්නේ. ඒක මේ සල්ලි සල්ලි තිතින් ඇතුලේ මං හිතන්නේ යවනවා ඇති විදමටත් එක්ක. බන්ධනාගාරයට විසිකිරීමට සූදානම් කර තිබූ බෝලය තුල හෙරොයින් ග්‍රෑම් 2යි මිලිග්‍රෑම් 735ක් ජංගම දුරකථන බැටරි 10ක් සහ රුපියල් 36,000ක මුදලක් තිබූ බවයි පොලිසිය සඳහන් කරන්නේ. අද පෙරවරු වේ සිදු කළ විශේෂ සෝදිසි මෙහෙයුම්වලදී ලැබුණු තොරතුරකට අනුව කොළඹ අපරාධ කොට්ටාසයේ බස්නාහිර පළාත් දූෂණ මර්ධන ඒකකය මෙම පුද්ගලයා අත්අඩංගුවට ගෙන තිබෙනවා. තුලින්දලා කෝල් කරලා තමයි මේ ගෙන්න දාන්නේ කිය. ෂෝට් ඒගොල්ලෝ අහුල ගන්නවා. මොකද්ද මේ? ෂෝට් එක. පෙලොඩ් එක තලින් හදා ගන්නවා. ඒ හදලා තමයි මේ වටේ රොතලා උතලා මොකු දෙන්න තියෙන දාගා. එහෙන් අහු ගත්තම කියනවාද මේක ගත්තයි කිය. ඔහුගෙන් කළ ප්‍රශ්න කිරීම අනුව හෙළි වී ඇත්තේ කලක සිට මෙම නීති විරෝධී ක්‍රියාව සිදු කර ඇති බවයි. පොලිස් අපරාධ කොට්ටාසයේ සැකකරු රඳවාගෙන ප්‍රශ්න කරන අතර තවත් තොරතුරු රැසක් ඔහුගෙන් හෙළි කර ගැනීමට නියමිතයි.
මේ අතර වැලිකඩ බන්ධනාගාරයේ කාන්තා අංශයේ සිදු කළ විශේෂ සූදිසි මෙහෙයුමකදී ජංගම දුරකථන ඇතුළු උපකරණ සොයාගෙන තිබෙනවා. ජංගම දුරකථන 13ක්, සිම් කාඩ් 7ක්, බැටරි 150ක් සහ හෑන්ඩ් ෆ්‍රී දෙකක් සොයාගෙන ඇති බවයි බන්ධනාගාර දෙපාර්තමේන්තුව සඳහන් කළේ. ඉන්දියාවේ ධනුෂ්කොඩි හිදී අත්අඩංගුවටගත් හෙරොයින් ජවාරම් වලට සම්බන්ධ කොළඹ අපරාධ කොට්ටාසයේ පොලිස් කොස්තාපල්වරයා සම්බන්ධයෙන් මේ වන විට පොලිස් විමර්ශන සිදු කෙරෙනවා. සපුගස්කන්ධ ප්‍රදේශයේ මෙම පොලිස් කොස්තාපල්වරයාගේ සොහොයුරාට අයත් වඩුමඩුවක සංගවා තිබියදී හෙරොයින් මත්කුඩු කිලෝග්‍රෑම් 23ක් සොයා ගැනුණා. ඒ මීගහවත්ත පොලිස් ස්ථානාධිපතිවරයාට ලැබුණු තොරතුරකට අනුවයි. මත්කුඩු සම්බන්ධයෙන් මීට පෙර අත්අඩංගුවටගත් සැකකරුවන් දෙදෙනෙකුගෙන් ලැබුණු තොරතුරකට අනුව මෙම වැටලීම සිදු කළා. ඒ අනුව වඩුමඩුවේ බෆල් දෙකක සංගවා තිබියදී මෙම මත්කුඩු කිලෝග්‍රෑම් 23 සොයා ගැනුණේ. ඌරගස් මංහන්දියේ පොලිසියට ලැබුණු තොරතුරක් මත හෙරොයින් සමග සැකකරුවන් කිහිප දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ මැන්ඩුරාවල සහ අඹගස්හන්දිය යන ප්‍රදේශවලදී අත්අඩංගුවටගත් සැකකරුවන් අතර කාන්තාවක්ද සිටිනවා. ඇය සතුව තිබී රුපියල් 3,95,000ක මුදලක් සහ හෙරොයින් පොලිස් බහරයට ගෙන ඇති බවයි අප වාර්තාකරුවන් සඳහන් කළේ. ඊසි කැෂ් ක්‍රමයට හෙරොයින් ජවාරම සිදු කර තිබෙනවා. අත්අඩංගුවටගත් සැකකරුවන් එල්පීටි මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. මතුගම ප්‍රදේශයේ ප්‍රබල පාතාලකල්ලි සමාජිකයෙකුගේ සමීපතමයකු දකුණු කළුතර පොලිසිය අත්අඩංගුවට ගෙන තිබෙනවා. පොලිසියට ලැබුණු තොරතුරකට අනුව කළුතර සෙන්ට්‍රල් හන්දිය අභයමාවුත ප්‍රදේශයේ නිවසක සැඟව සිටියදී මෙම සැකකරු අත්අඩංගුවට ගනු ලැබුවේ. එම නිවසේ තිබී ගුවන් යානා නාශක උණ්ඩ 3ක්, අත්බෝම්බ යොදන ආවරණයක්, කෙරළ ගංජා සහ යුද හමුදා ඇඳුමට සමාන බෑගයක් සොයා ගැනීමට හැකි වුණා. මොරටුව ප්‍රදේශයේ ළමා අපචාර සිද්ධියකටද මෙම පුද්ගලයා සම්බන්ධ බවයි පොලිසිය සඳහන් කළේ. මේ අතර පානදුර වලාන මධ්‍යම දූෂණ මර්ධන ඒකකයේ කළ වැටලීමකදී හෙරොයින් ග්‍රෑම් 424ක් සමග සැකකරුවෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඔහු පානදුර දකුණු පොලිසිය වෙත බහර දී ඇති බවයි වාර්තා වන්නේ. දිවයිනේ ඇතැම් ස්ථානවලට මිලිමීටර 150 ඉක්ම වූ තද වැසි ඇති විය හැකි බව කරුණු විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරනවා. ඉදිරි දින කිහිපය තුළදී මෙම තත්ත්වය පැවතිය හැකි බවයි එම දෙපාර්තමේන්තුව සඳහන් කරන්නේ. කාලගුණයේ නවතම තත්ත්වය සම්බන්ධයෙන් රාත්‍රී 9:30 ප්‍රවෘත්ති විකාශයෙන් බලාපොරොත්තු වන්න. ඒ සමගින් ස්වාධීන රූපවාහිනී සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අදට අවසන්. නැවතත් හමුවෙමු රාත්‍රී 9:30ට. සුබ රාත්‍රියක්.